චක්කවාලේ සූඅත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛතං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්ස සවන කාලෝ අයං බදන්තාති නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සද්ධා සම්පන්න පින්වතුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සුදු බුදුරැස් විහිදෙන දලදා ස්පර්ශයෙන් අෂ්ටාංග සමූපේත මధుරසරයෙන් දේශනා කරන්න වදාලා වූ උතුම් ධර්මයෙන් බිඳක් තමයි මේ දේශනා කරන්නට යෙදෙන්නේ. මේ මොහොතේ මම බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට ධර්ම දේශනා කීපයක් කරලා මේ භවය කෙරවල කරගන්න තමන්ගේ ජීවිතේට ධර්මය අවබෝධ කර දෙන්න ක්‍රමයක් සකස් කරලා දෙන්න. ඒක නිසා ධර්ම දේශනා ඕගොල්ලෝ අහනවා නම් මේ 10 පිළිවෙලට ඇහුවොත් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ජීවිතේට ධර්මය එකතු කරගන්න පුළුවන්. අපි මේ බණ අහන්නේ මේ පින්කම් කරන්නේ මොන වගේ අභිලාෂයක් පෙරදරි කරගෙනද කියන එක අපි කල්පනා කරලා බැලුවාම පින්වතුනි අපිට තේරෙන එක දෙයක් තමයි සතර අපායෙන් මිදෙන්න නම් උතුම් සෝවාන් ඵලය අපි ලබා ගන්න ඕනේ. ඉතින් මම හැම ධර්ම දේශනාවකදීම කතා කරන්නේ මෙන්න මේ ශීර්ෂය ඔස්සේ මේ සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න අපි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ සංයෝජන තුන අපි නැති කරන්න ඕනේ. එතකොට මේ සක්කාය දිට්ඨිය නැති වෙන ආකාරයට තමයි මම මේ ධර්ම දේශනා මාලාව සකස් කරගන්නේ. ඉතින් මම මේ වෙලාවේ පොඩි කාලයක් ගන්නවා අපි පහුගිය දවස්වල දේශනා කරා මේ සෝවාන් මාර්ගය ලබා ගන්න සීලයක් අවශ්‍ය නැහැ කියලා. ඒක හරියට මෙන්න මේ වගේ කතාවක්. මම ඒක පැහැදිලි කරලා දෙන්නම් කලබල වෙන්න එපා. සීලයක් අවශ්‍ය නැහැ කියලා කියන්නේ නැහැ. අත්‍යවශ්‍ය නැහැ සීලයක්. ඒක මම නෙමෙයි කියන්නේ. ලෞතුරා බුදු පියාණන් වහන්සේගේ වචනෙන් කියපු කාරණාවක් තියෙනවා. ඒ කියන්නේ පින්වතුනි මේක ගොඩාක් දෙනෙකුට ප්‍රශ්නයක් වුණා. අපි ඒක විස්තර කරගන්න එක ගොඩාක් වටිනවා. දැන් අපි හිතමුකෝ අපිට කතරගම යන්න තියෙනවා කියලා. දැන් අපිට යන්න තියෙන මාර්ගය කතරගම. මේ කතරගම යන මාර්ගයට යන්න නම් අපි මොකද කරන්න ඕන? වේගයෙන්ම කතරගමට යන්න පුළුවන් බස් එකක අපි නගින්න ඕන. අපිට බස් එකක්, බයිසිකලයක්, පයින්, මොටෝ බයිසිකල් එකක් මේ ආදී භාවිතා කරන්න පුළුවන්. ඒ යන කාලය අනුව. ඒ වගේම කතරගමට යන්න අපිට බත් මුලක් ඕනේද කියන ප්‍රශ්නේ උඹලන්ගෙන් ඇහුවොත් උඹලන්ට දෙන්න උත්තරේ පොඩ්ඩක් අදිමදි වෙයි. සමහරට බත් මුලක් ඕන. මොකද කතරගමට යන අතරතුරදී මැරුණොත් බඩකින්නේ. බත් මුලක් තිබුණොත් හොඳයි. හැබැයි බත් මුලක් අත්‍යවශ්‍ය නැහැනේ. නේද? බත් මුලක් අත්‍යවශ්‍ය නැහැ. දැන් පින්වතුනි ඕගොල්ලෝ කරන්නේ කතරගමට යන්න බත් බැඳ බැඳ ඉන්නවා. ඒ ගමන යන්නේ බත්ම හදනවා. අන්න ඒ වගේ කතාවක් මේ සිද්ධ වෙන්නේ. මම ඒක තව ක්‍රමයකින් කියන්නම්. මේක හොඳට පැහැදිලි කරලා ගන්න. අවිද්‍යා පත්‍ය
සංකාර. අවිද්‍යාව කියන්නේ මොකක්ද? මෝඩකම, නොදන්නාකම. නිතරම පටිච්ච සමුප්පාදේ අවිද්‍යාව කියලා කියන්නේ අතීත සිදුවීමක්. මේ පද දෙක අතීතේ. ඒක වර්තමානයේ අපිට මුණ ගැහෙන්නේ සංස්කාර වශයෙන්, අපිට දැනෙන්නේ විඥාන වශයෙන්. මම ඒක පැහැදිලි කරලා දෙන්නම් මගේ මේ ධර්ම දේශනා මාලාවේ මුල ඉඳලා පැහැදිලිව ඔයගොල්ලන්ට මම කියලා දෙනවා. ඒක මම පොරොන්දු වෙනවා ඔයගොල්ලන්ගේ සක්කාය දිට්ඨිය බිඳෙන ආකාරයේ සම්පූර්ණ දේශනා මාලාවක් මම මේකේ පිළිවෙලට කරනවා. එතකොට අවිද්‍යාව කියන්නේ මොකක්ද? නොදන්නාකම, මෝඩකම, මෝහය, අනවබෝධය. අනවබෝධය. මේක සිත් රාශියකින් හටගන්න තැන. අපිට එක සිතක අවිද්‍යාව තියෙනවද කියලා ඇහුවොත් එක සිතක අපිට කියන්න බෑ. දැන් පටිච්ච සමුප්පාදයේ තියෙන අවිද්‍යාව පත්‍ය සංකාර. එතකොට අවිද්‍යාව කියලා කියන්නේ සිතක්. සිතක්. මේ කියන්නේ සිත් ගැන. හැබැයි අවිද්‍යාව සංකාර කියන මේ පද දෙක අතර සම්බන්ධය ගත්තහම සිත් කෝටි ප්‍රකෝටි ගානක තියෙන සම්බන්ධයක්. අවිද්‍යාව කියන පදයක් පටිච්ච සමුප්පාදේ නැහැ. අවිද්‍යාව කියන පදයේ සිතක් තුල නැහැ. පටිච්ච සමුප්පාදයේ අවිද්‍යාව තියෙනවා. නමුත් සිතක් තුල අපිට විඥානය, පස්ස, වේදනා, සංඥා, සෝබන ටික, අකුසල 14, විරති ටික මේ වගේ චෛතසික 52ක් හා විඥානයක්, චිත්ත චෛතසික පුංජයක් හම්බෙනවා මිසක් අවිද්‍යාව කියන පදයක් අපිට ඒකේ දක ගන්න නැහැ. එතකොට මේ අවිද්‍යාව කියන එක කොහොමද සකස් වෙන්නේ? සිත් රාශියකින් ඇතිවෙන ක්‍රියාවලියක් නිසා. මොනවද හටගන්නේ? සංස්කාර. මොකද්ද මේ ක්‍රියාවලිය? නොදන්නාකම, මෝඩකම, විෂයාකාරයක් තියෙනවනේ. චතුරාර්ය සත්‍ය ගැන අනවබෝධය, මේ ආදී වශයෙන් කියන අපි කියමුකෝ නොදන්නාකම, මෝඩකම, මෝහය කියලා. අවිද්‍යාව කියන්නේ මෝහය නෙවෙයි. මෝහය කියන චෛතසිකය ගත්තොත් ඒක සෑම සිතකම තියෙනවා. සෑම සිතකම ඒ මොහොතවල වල පවතින දෙයක් මෝහය. මෝහය කියන්නේ අවිද්‍යාව නෙවෙයි. මෝහය නම් ඒ මෝහය නසන්න වෙන්නේ නැහැ. අපි මේක ඔක්කොම පැහැදිලි කරලා දෙනවා. මම අද පුංචි සැලැස්මක් විතරයි ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. එහෙමනම් අවිද්‍යාව නිසා මොනවද හටගන්නේ? සංස්කාර. සංස්කාර කියන්නේ ගොඩාක් අර්ථ තියෙන වචනයක්. ගොඩාක් වචන තියෙන අර්ථයක් තමයි සංස්කාර කියන්නේ. මෙතන පටිච්ච සමුප්පාදයේ සංස්කාර කියන්නේ මොකක්ද? පුඤ්ඤාභි සංස්කාර, අපුඤ්ඤාභි සංස්කාර, ආනෙන්ජාභි සංස්කාර. ආනෙන්ජාභි සංස්කාර. එතකොට පුඤ්ඤාභි සංස්කාර කියන්නේ මොනවද? පිං. මොනවද මේ පිං? ඒ කියන්නේ දාන, සීල, භාවනා, පත්තිදාන, පත්තානුමෝදනා, වෙය්‍යාවච්ච, අපචායන, දහම් දේශනාව, දහම් ශ්‍රවණය, දිට්ඨුචු කම්ර. මම හිතන්නේ 10ක් කියවුණා. මෙන්න මේ තමයි දස පිං කිරියවත්. මේක සූත්‍ර පිටකේ තියෙනවා. මට මතක හැටියට අංගුත්තර නිකායේ මේක තියෙනවා. එතකොට මේ තමයි පින් 10. මොනවද? දාන, සීල, භාවනා. එතකොට පුඤ්ඤාභි සංස්කාර, අපුඤ්ඤාභි සංස්කාර. ප්‍රාණඝාතය, අදත්තා දානය, කාම මිත්‍යාචාරය, මුසාවාදය, පිසුනා වාචය, පරුසා වාචය, සම්ප්‍රප්පලාපය, අවිද්‍යාව, ව්‍යාපාදය, මිත්‍යා දෘෂ්ටිය, වැරදි වැටහීම. මේ තමයි අකුසල් 10. එහෙම නැත්නම් පව් 10, සබ්බ පාපස්ස පව් 10. ආනෙන්ජාභි සංස්කාර. මේ කියන්නේ ධ්‍යාන 8. එහෙම නැත්නම් ධ්‍යාන දීර්ඝ ක්‍රමයට ධ්‍යාන 9. විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතා සහිත ප්‍රථම ධ්‍යානය. විචාර, ප්‍රීති, ඒකාග්‍රතා සහිත දෙවෙනි ධ්‍යානය. ප්‍රීති, සුඛ, ඒකාග්‍රතා සහිත තුන්වෙනි ධ්‍යානය. මේ විදිහට මේ එක චෛතසිකයේ ගානේ අඩු වෙවි නැති කරමින් පංචම ධ්‍යානයට යන්න පුළුවන්.
මේක තමයි ආනින්ජාබි කියන්නේ. ඒ වගේම ආකාසානං ඡායතනයේ ඉඳලා නේව සංඥා නා සංඥායතනයට දක්වා තියෙන අරූපාවචර ධ්‍යාන 4. එතකොට ඔක්කොම 9ක් වෙනවා. අෂ්ට සමාපatti කියලා කියනවා. ධ්‍යාන එක චතුර්ථ ධ්‍යාන 4කටත් අපි විස්තර කරනවා. පංචම ධ්‍යාන හැටියටත් විස්තර කරනවා. සමහරක් භාවනා යෝගීන් විතක්ක ਵਿਚාර කියන ශක්තියින් දෙක, ඡායචික දෙක එකම මොහොතක පළවෙනි ධ්‍යානෙන් දෙවෙනි ධ්‍යානයට යනකොට යටපත් කරනවා. සමහරක් යෝගාවචරයෝ විතක්කය අයින් කරලා ਵਿਚාරයේ තියෙනවා. එතකොට ධ්‍යාන 5ක් වෙනවා. 4කුත් වෙනවා. ධ්‍යාන මේ ක්‍රම දෙකටම යෝගාවචරයෝ ඒ විතක්ක ਵਿਚාර ශක්තියින් අයින් කරලා මේ ධ්‍යාන වලටපත් වෙනවා. අන්න ඒක නිසා තමයි ඒකට ආනින්ජාබි සංස්කාර කියන්නේ. බුදුවරයෙක් ලෝකෙට පහළ වෙලා බණ කියන්නේ මොකකටද? සංස්කාර රැස් නොකර ඉන්න. සංස්කාර රැස් නොකර ඉන්න තමයි බුදු පියාණන් වහන්සේ ලෝකෙට බණ දේශනා කරන්නේ. ධර්මයේ දේශනා කරන්නේ. එතකොට සංස්කාර රැස් කරන්න එපා කියනවා. නේද? සංස්කාර නැති කරන්න ඕන අපි සිතේ. එතකොට සංස්කාර නිරෝධා මොකද්ද වෙන්නේ? විඥාන නිරෝධා. විඥාන නිරෝධා නාම රූප නිරෝධා. නාම රූප නිරෝධා සලආයතන නිරෝධා. සලආයතන නිරෝධා මේ ආදී වශයෙන් අපේ මේ පටිච්ච සමුප්පාදය බිඳිලා අපේ භව ගමන කෙරවල කරගන්න පුළුවන්. එතකොට සංස්කාර රැස් කරන්න එපා කියනවා. දැන් මොනවද සංස්කාර? පුඤ්ඤාභි සංස්කාර. අන්න පින් අපි කරන්නේ නැහැ. පින් කරොත් මොකද වෙන්නේ? දස පින් කිරියවත් කරොත් මොකද වෙන්නේ? අපිව දිව්‍ය ලෝකේ යනවා. මනුෂ්‍ය ලෝකේ උප්පත්තිය ලබන්න පුළුවන්. දිව්‍ය ලෝක 6යි මනුෂ්‍ය ලෝක 1යි. එතකොට 7 තැනක උපදිනවා. තේරෙනව නේද? 7 තැනක උපදිනවා. ඒ මොනව කරොත්ද? පින් කරොත්. පින් කරොත්. පව් කරොත්. පව් කරොත් මොකද වෙන්නේ? සතර අපායේ උප්පත්තිය ලබනවා. තිරිසන් ලෝකේ ඉඳලා සතර අපායේ උප්පත්තිය ලබනවා. ආනෙන්ජාපි සංස්කාර කරොත්. ආනෙන්ජාපි සංස්කාර රැස් කරොත් රූපාවචර බ්‍රහ්ම ලෝකවල හා අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උප්පත්තිය ලැබෙනවා. එතකොට බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙලා කියන්නේ උපදින විදිහක් නෙමෙයි. ඉපදීම නැති කරන විදිහක්. දිව්‍ය ලෝකේ යන විදිහක් නෙවෙයි. මේ ලෝක වලින් එතර වෙන, මේ භවයෙන් එතර වෙන. මේක තමයි භවය. තුන් ලෝකෙන් එතර වෙන ක්‍රමයක් තමයි භාග්‍යතුන් වහන්සේ කෙනෙක් ලෝකෙට දේශනා කරන්නේ. අන්න ඒකයි සංස්කාර රැස් කරන්න එපා කියන්නේ. හැබැයි සංස්කාර රැස් නොකර ඉන්න බෑ. අපිට රැස් කරන්න වෙනවා. මේක අවබෝධය මේක ක්‍රමානුකූලව නැති කරන්න ඕනේ. එකපාරට සංස්කාර රැස් නොකර ඉන්න බෑ. ඒක නිසා පින්වතුනි බුදු කෙනෙක්ගේ බුදු පියාණන් වහන්සේගේ අනුශාසනාව මොකක්ද? බුදු පියාණන් වහන්සේගේ අනුශාසනාව සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසන. මේක සියලුම බුදුවරුන් එක ලෙසම අන්‍ය විහිත නොවි දේශනා කරන දේශනාවක් තමයි මේ. සබ්බ පාපස්ස අකරණං. ඒ කියන්නේ සියලු පව් කරන්න එපා. සියලු පව් කිව්වහම ගොඩාක් දේවල් තියෙනවා. සියලු පව් කිව්වහම ගොඩාක් දේවල් තියෙනවා. දැන් මොනවද සියලු පව්? ඒක 10කට ගත්තාම මොනවද මේ සියලු පව්? ප්‍රාණඝාතය, අදත්තා දානය, කාම මිත්‍යාචාරය. ඒ කියන්නේ කයෙන් කරන වැරදි 3යි. වචනයෙන් කරන වැරදි 4යි. සිතින් කරන වැරදි අකුසල් 3යි. එතකොට ඔක්කොම අකුසල් කීයද? 10යි. 10යි. එතකොට මෙන්න මේ 10 කරන්න එපා. සබ්බ පාපස්ස අකරණං කියලා කිව්වේ ඒකයි. මේ 10 කරන්න එපා. කුසලස්ස උපසම්පදා. කුසලස්ස උපසම්පදා. කුසලතාවය සම්පාදනය කරගන්න, කුසල් වඩන්න. එහෙම නැත්නම් කුසලය පූර්ණ කරගන්න. ඔන්න මෙතනදී පින්වතුනි
ඕගොල්ලන්ට පොඩි වැරද්දක් වෙලා තියෙනවා. මේ කුසල් සිත් කියලා ධර්මයේ උගන්වනවා. කුසල් සිත්. මේ කුසල් සිත් කියන්නේ එකක්. කුසල් සිත් කියන්නේ එකක්. හැබැයි කුසලස්ස සම්පදා කුසලය කියලා කියන්නේ කෞශල්‍ය, දක්ෂතාවය. මොකකටද දක්ෂ වෙන්නේ අපි? මොකකටද දක්ෂ වෙන්නේ? අකුසල් 10 නොකර ඉන්න. අකුසල් 10 නොකර ඉන්න. හැබැයි එතනදී බුදුන් කිව්වේ නැහැ භාග්‍යතුන් වහන්සේ අපගේ තිලෝ ගුරු අමාමහණී තථාගතයන් වහන්සේ කිව්වේ නැහැ. මොකක්ද කිව්වේ නැත්තේ? පින් කරන්න එපා කියලා. සබ්බ පාපස පව් කරන්න එපා කියලා කිව්වේ. පව් කරන්න එපා, කුසලයේ සම්පාදනය කරන්න. පින් කරන්න එපා කිව්වේ නැහැ. ඇයි පින් කරන්න එපා කිව්වේ නැත්තේ? පින්වතුනි, මේ පින් දාන සීල භාවනා කරාම තමයි අපෝ සුගති ලෝකවල උප්පත්තිය ලබන්නේ. මේ පින් 10 කරාම තේරෙනව නේද? මේ කුසල් දස පින් කිරියවත් කරාම දාන සීල භාවනා. ඒ වගේම මේ අපේ ජීවිතයේ භවභෝග සම්පatti ලැබෙන්නේ අපේ දුක බොහෝ දුරට නැති කරගන්න පුළුවන් මේ පින් ටික නිසා. ඒක නිසා භාග්‍යතුන් වහන්සේ, ලෞතුරා බුදු පියාණන් වහන්සේ, ඒ අපේ අමාමෑණියන් වහන්සේ දේශනා කරන්නේ මොකක්ද? අපිට මේ දෙවි මිනිසුන්ට මේ දානය සීලය කියන එක බොහෝම අත්‍යවශ්‍ය වෙන දෙයක්. භව ගමනේ හොඳ තැන්වල උප්පති. මොකද බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ නැහැ අපි හැමෝටම සතුට තියෙනවනම්. දැන් දීර්ඝායුෂ මිනිසුන්ගේ ආයුෂ තියෙන කාලවල වල බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ නැහැ. ඇයි ඒ පහළ වෙන්නේ නැත්තේ? ඒ මිනිස්සුන්ට දුක කිව්වට තේරෙන්නේ නැහැ. දුකක් නැහැ, හැමෝටම සතුටුයි. ඒක නිසා ඒ කාලේ බුදවරු බණ කියන්නේ නැහැ. ධර්මයේ දේශනා කරන්න ලෝකේ පහළ වෙන්නේ නැහැ. අවුරුදු 100කට වැඩි අවුරුදු ලක්ෂයකට වැඩි අඩු මිනිස්සුන්ට ආයුෂ තියෙන කාලයක තමයි ලෞතුරා බුදු කෙනෙක් ලෝකේ පහළ වෙන්නේ. අන්න ඒක නිසා පින්වතුනි, බුදු පියාණන් වහන්සේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාවේදී බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ පින් කරන්න එපා කියලා. ඒක කියන්නේ සබ්බ පාපස්ස, සියලු පව් කරන්න එපා. කුසලය, කෞශල්‍ය, කුසලතාවය දක්ෂ වෙන්න කියන යම් දෙයකට. මොකක්ද මේ කුසලය කියලා කියන්නේ? පින්වතුනි, මේ කුසලය කියලා කියන්නේ අකුසලය යටපත්. දැන් ඔයගොල්ලෝ දන්නවා පින් 10 දන්නවා. දැන් ඔයගොල්ලෝ ගොඩාක් පටලෝගෙන ඉන්න එක තැනක් තමයි මෙන්න මේක. පිනයි කුසලයයි කියන්නේ එකක්. ඔව්. දැන් පින කියන්නේ ක්‍රියාවක්නේ. දාන් දීම මේ වගේ යම් කායික ක්‍රියාවක්. මේ කායික ක්‍රියාව හටගන්නේ කුසල් කියන සිත් නිසා. මේකට ලෝභය ප්‍රත්‍ය වෙනවා වක්‍රාකාරව. ලෝභය ප්‍රත්‍ය වෙන අපිට දන් දෙන්න ආසයි. ලෝභය ප්‍රත්‍ය වෙන්න පුළුවන්. එතකොට මේ ටික වෙන්නෙම මොකක් නිසාද? දැන් අපි සිල් ගන්නෙ ඇයි? මේ භවයෙන් අපි එතර වෙන්න. මම භවයෙන් එතර වෙන්න. අන්න නොදන්නාකම. මම භවයෙන් එතර වෙන්න. මම කියන හැඟීම නිසායි මේක කරන්නේ. නේද? ඇයි අපි දන් දෙන්නේ? පින් රැස් කරගන්න. භවයෙන් මම එතර වෙන්න. ඒ වගේම දිව්‍ය ලෝකවල උප්පත්තිය ලබන්න, සැප සම්පත්තිය ලබන්න අපි දන් දෙනවා. මේ ආදී දේවල් කරනවා. අන්න භවයෙන් එතර වෙන්න. එතකොට පින්වතුනි, අපි කල්පනාවට ගන්න ඕනේ මෙතන මේ කුසලය කියන්නේ මොකක්ද? දැන් අපි හිතමු මේ දක්ෂතාවයේ කුසලය කියන්නේ කුසල් සිත නෙමේ කුසලය කියන්නේ. බුදු පියාණන්සේ කුසල් සිත ගැන කිව්වේ නැහැ එතනදී. අන්න එක පටලව ගන්න එපා. එතකොට මේ පිනයි කුසල් සිතයි කියන්නේ ඒ කුසල් සිතක් නිසා තමයි පින් කියන ක්‍රියාව සිද්ධ වෙන්නේ. එකම පැත්තක් වගේ තමයි. හැබැයි කුසලය කියලා කියන්නේ සම්පාදනය කරන්න ඕනේ එකද? අන්න ඒක වෙනම දෙයක්. දැන් පින්වතුනි, මම මෙහෙම උගලන්ට කියන්නකො, මේක විස්තර කරලා දෙන්න තමයි මං හදන්නේ. දැන් සම්මාදිට්ඨි සූත්‍රයේ කියනවා කුසලය ධනේද, අකුසලය ධනේද, කුසල මූලය ධනේද, අකුසල මූලය ධනේද එපමණකින් සම්මාදිට්ඨියටපත් වෙනවා. ඒ කියන්නේ සෝවාන් වෙනවා. උගල කුසල් කරන්න දන්නවනම්.
පින්වතුනි මේ කුසලය කියන්නේ සටිපට්ඨානෙ කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ මේ තුනම එකක්. තුනම එකක්. කුසලයෙන් තමයි අපිව මාර්ගඵලවලට පත් කරන්නේ. දැන් අපි හිතමුකෝ මෙහෙම. දැන් අපි පොඩ්ඩක් විස්තර කරගනිමු කුසල් සිත කියන්නේ මොකක්ද කියලා. මොකක්ද මේ කුසල් සිත? දැන් සිත්වල අපි ඉගෙන ගන්නකොට සිත් ගැන ඉගෙන ගන්නකොට 120ට දීර්ඝ ක්‍රමයට අපි ඉගෙන ගන්නකොට අපිට ඒ කාමාවචර සිත් 51 ඇතුළත අපිට කුසල් සිත් හමු වෙනවා. සිත් වශයෙන් භාග්‍යතුන් වහන්සේ බුදුන් වහන්සේ දේශනා කරනකොට. එතකොට දැන් මම මෙහෙම අහන්නම්කෝ ඔයගොල්ලන්ගේ දරුවෙක්ගේ ඔළුව අත ගන්න එක හොඳයිද? ඒක කුසලයක්ද අකුසල් සිතක්ද? දැන් මෙන්න මේක අපි තෝරා ගන්න පින්වතුනි මේ සෑම සිතකටම හේතු තියෙනවා. මේ හේතු නිසා තමයි සිත් හටගන්නේ. හේතු නැතුව සිත් හටගන්නවා. ඒවට කියනවා අහේතුක සිත්. එහෙම නැත්නම් විපාක සිත්. හේතු නැතුව හටගන්න තව සිත් වර්ගයක් තියෙනවා ක්‍රියාසිත. ඒවා හේතු හටගන්නේ නැහැ. එතකොට හේතු හයක් තියෙනවා මේ සිත් හටගන්න. කුසල අකුසල් සිත් හටගන්න. ලෝභ, ද්වේෂ, මෝහ. අලෝභ, අද්වේෂ, අමෝහ කියන එක. එතකොට මේ සෑම අකුසල් සිතකටම අමෝහ කියන එක එනවා. ලෝභයයි ද්වේෂයයි එකට යෙදෙන්නේ නැහැ. ලෝභයයි ද්වේෂයයි එකට යෙදෙන්නේ නැහැ. එතකොට පින්වතුනි ළමයෙක්ගේ ඔළුව අත ගන්න හිතෙන එක මොකක්ද? දැන් ළමයෙක් කියන්නේ අරමුණක්නේ. අරමුණක් අරගෙන තමයි සිත් හටගන්නේ. අරමුණක් නැතුව සිතක් හටගන්නේ නෑ ලෝක ධාතුවේ. අරමුණක් ඕන රූප, ශබ්ද, රූපාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන, ධම්මාරම්මන. මෙන්න මේ අරමුණු අරගෙන තමයි සිතක් ලෝක ධාතුවේ හටගන්නේ. දැන් දරුවෙක් කියලා කිව්වහම ඒක අරමුණක්නේ. එතකොට ඒ අරමුණට ඇලෙන ස්වභාවය තමයි ලෝභය කියන්නේ. එතකොට ඇලෙන ස්වභාවය කියන්නේ ඔළුව අත ගන්න, මිරිකන්න, පොඩි කරන්න මේ ආදී වශයෙන් අපිට හිතෙනවා. ඔළුව අත ගන්න මේ ආදී වශයෙන් හිතෙනවා. ඒක ලෝභය, ඇලෙන ස්වභාවය. තේරුණා නේද? එතකොට මේක අකුසල් සිතක්. ඒ මොකද ලෝභය මූලික කරගෙන ඉපදුනේ. දැන් අපිට දෙන්න හිතෙනවා. රුපියල් 1000ක් දෙන්න හිතෙනවා. දෙනවා. එතකොට ඒ රුපියල් 10ට එතන අලෝභය සම්පූර්ණම නැහැ. හැබැයි ඒ රුපියල් 10ට අලෝභයක් තියෙනවා. ඒ රුපියල් 10ට අලෝභ නිසානේ දෙන්නේ. එතන ලෝභයක් තියෙනවා නම් දෙන්න බෑනේ. අන්න එතකොට අලෝභයක් නිසා එතන සිත් හට ගන්නවා. අන්න මේ හේතු 6 නිසා බොහෝ සිත් හට ගන්නවා. දැන් අපිට බත් කන්න හිතෙනවා, ගෙදර අතු ගන්න හිතෙනවා. මේ ආදී දේවල් හටගන්නේ ලෝභය මූලික කරගෙන. තේරෙනව නේද? එතකොට මේවා අකුසල් සිත්. ලෝභය මූලික කරගෙන හටගන්න සිත් අකුසල් සිත්. එතකොට ඒක ප්‍රතිවිරුද්ධව හටගන්න සිත් කුසල් සිත්. අලෝභය මූලික කරගෙන හටගන්න දේවල්. ඉතින් මේක ප්‍රත්‍ය ඉගෙන ගන්නකොට තේරෙනවා. කුසලයේ කියන්නේ මේක නෙමෙයි. කුසලයේ කියන්නේ කෞශල්‍ය, දක්ෂතාවය. ඉතින් මම ඔයගලන්ට මේක දැන් කුසලයේ කියන්නේ මොකක්ද? දැන් අපි දන්නවා පින් 10 දන්නවා. පව් 10 දන්නවා. සම්මාදිට්ඨි සූත්‍රයේම සාරිපුත්‍ර මහරහතන් වහන්සේ දේශනා කරනවා කුසල් කියන්නේ මොනවද? ප්‍රාණඝාතයෙන් වැළකීම, අදත්තා දානෙන් වැළකීම. මෙන්න මේවා කුසල්. දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් මේ 10 අර අකුසල් 10ම අනිත් පැත්ත කුසල්. වැළකීම, විරතිය, ඒකට එළඹීම, නිරෝධය උදා වෙන්නේ නැහැ. ඒ වගේ තත්වයක් උදා වෙන්නේ නැහැ කියලායි මේ කියන්නේ. දැන් සතෙක් මැරීම අකුසලයක්. සතෙක්ගේ ජීවිතේ බේරා ගැනීම ඔන්න ඕගොල්ලෝ කියනවා කුසලයක් කියලා. ඒක කුසලයක් නෙවෙයි. ඒක පිනක්. මොකද්ද මේ දසපින් කිරියවත් වල නැහෙනි තියෙනවා. දාණයට. මොකද්ද මේ දාණය? අබේ දාණය. අන්න ඒක දාණයට වැටෙනවා. එහෙනම් කුසලයේ කියන්නේ මොකක්ද? කුසලයේ කියන්නේ මේ දෙකම නොකිරීම. මාර්ග ඵලයකට හේතු වෙන්නේ මේ කුසලය.
කුසල් සිත. ඒකයි කුසලයේ සම්පාදනය කරන්න කියලා ලෞතුරා බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ. තේරෙනව නේද ඔය ඇත්තන්ට? එතකොට අපි කියන්නේ පින්වතුනි පින් කරන එකවත් පව් කරන එකවත් නෙමෙයි. මාර්ගඵලයක් ලබන්න කුසල් වඩන එක. මාර්ගඵලයක් ලබන්න හේතු වෙන්නේ කුසල්. සංස්කාර රැස් කරගන්න නැති විදිහක් අපි කියන්නේ. දැන් අපි අර පටිච්ච සමුප්පාදේ සංස්කාර විස්තරයේදී උඹලන්ට කිව්වා පුඤ්ඤාභි සංස්කාර අපුඤ්ඤාභි. එතනදී ඉගෙන ගන්නනේ පුඤ්ඤාභි කියන්නේ මොකද්ද කියලා. පින්, දාන, සීල, භාවනා. මේ පින්. බණ කීමත් පිනක්. බණ ඇසීමත් පිනක්. ඉතින් 10ක් අපි කිව්වනේ නේද? එතකොට මේක සංස්කාරයක්. මේක සංස්කාරයක්. එතකොට අප ධර්ම දේශනා කරන්නේ පින්වතුනි සංස්කාර රැස් කරගන්න විදිහක් ගැන නෙමෙයි. සංස්කාර රැස් නොකරගන්න විදිහක්. ඒක නිසා මං හිතනවා මේ ප්‍රශ්නෙට මේ උත්තරේ දුන්නේ නැති කියලා. ඒ අරමුණු කරගෙන තමයි අපි කිව්වේ සීලයක් අත්‍යවශ්‍ය නැහැ කියලා. සිල් රැකීම ගොඩාක් හොඳයි. සිල් රැකීමෙන් සමාජය සංවර්ධනය වෙනවා. අපිට බොහෝ ආනිසංස පක්ෂයක් ලැබෙනවා. අපායට යන සංස්කාර ටික නැති වෙනවා. සුගති ලෝකෙට යන සංස්කාර රැස් වෙනවා. මේ ආදී ගොඩාක් දේවල් වෙනවා. හැබැයි සෝවාන් භාවයට ප්‍රත්‍ය වෙන්නේ හේතු වෙන්නේ කුසල් සම්පාදනය කර ගැනීම. එහෙම නැත්නම් සටිපට්ඨානය වැඩිම. එහෙම නැත්නම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩිම. දැන් අපි මේ ධර්ම දේශනා මං අද එක කියන්නේ ඊට පස්සේ දෙක මේ වශයෙන් ඕගොල්ලන්ට කුසලයේ කියන්නේ මොකක්ද කියලා ඉතාම පැහැදිලි අවබෝධයක් දෙන්න මම පොරොන්දු වෙනවා. ඒ වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගය සතර සටිපට්ඨානය මේ තුනම එකක් වශයෙන් මම වයිට් බෝඩ් එකක් භාවිතා කරලා ඉතාම පැහැදිලිව ඔය ඇත්තන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා මේ වචනයක් අල්ලගෙන ඒ වලට කාලෙ මිඩංගු කරන්න එපා. මොකද මේ ලබලා තියෙන දුර්ලභ මනුස්ස ජීවිතයක්. මේ දුර්ලභ මනුස්ස ජීවිතය අපි සසරේ හැම දෙයක්ම කරලා තියෙනවා. ඕන දෙයක් කරලා තියෙනවා. මේ විදිහට සංස්කාර රැස් කර පටිච්ච සමුප්පන්නව මේ විදිහට සසරෙන් භවය කෙරවල කරගන්න නැතුව දීර්ඝ කාලයක් ඇවිල්ලා තියෙනවා. අපි සසරේ කෙරෝල බැලුවොත් පින්වතුනි කෙරෝල පේන්නේ අගක් පේන්නේ නැහැ. කෙරෝලක් පේන්නේ නැහැ. මේ කාලය තුලදී අපි රැස් කරලා තියෙන සංස්කාර අප්‍රමාණයි අනන්තයි. මේ සංස්කාර විපාක දෙන්න ගියොත් අපිට කොච්චර දුක් විඳත් මේක විපාක දෙන්න බැරි තරම් සංස්කාර රාශියක් තියෙනවා. ඒ කියන්නේ පරණ සංස්කාර අපිට දුරු කරන්න බෑ. දැන් අපි මේ භවයේ සංස්කාර නොකර හිටියත් අපි එකක්වත් සංස්කාර නොකර ඉන්නවා කියලා හිතමුකෝ. ඒත් අපිට මේ භවයෙන් ඈතර වෙන්න බෑ. මොකද පුරාණේ කරපු සංස්කාර තියෙනවා. දැන් ඉස්සර අර පව් හොදන්න කට්ටිය ගිහිලා හිමිදිරි පාන්දර යනවානේ පව් හොදනවා කියලා. කරපු සංස්කාර. ඉතින් බුදුන් අහනවා ගිහිල්ලා. දැන් කොච්චර පව් තිබ්බද? දැන් කොච්චර පව් ගෙවිලා ඉවර කරලා තියෙනවද? තව ගෙවන්න කොච්චර තියෙනවද? ඔක හොයන්න පුළුවන්ද කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. අන්න ඒක නිසා අපේ සුගතයන් වහන්සේ තිරෝගුරු අමාමැහැණි තථාගතයන් වහන්සේ ඊටාම විද්‍යාවක් පැහැදිලි විද්‍යාවක් පින්වතුනි ලෝකෙට දේශනා කරනවා මේ සසරෙන් එතන වෙන ක්‍රමය පටිච්ච සමුප්පාදය නැති කරන ක්‍රමය. ඒක පින්වතුනි පැහැදිලිවම අපි දැනගෙන තමයි ඕගොල්ලන්ට දේශනා කරන්නේ. ඒක මට එක ධර්ම දේශනාවකින් බෑ. මම පොරොන්දු වෙනවා මේ ධර්ම දේශනා 10 ඕගොල්ලෝ හරියට ඇහුවොත් හොඳ සිහි බුද්ධියෙන් ඇහුවොත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම සක්කාය දිට්ඨිය දුරු වෙනවා. ඕගොල්ලොම හිතලා බලන්න. සක්කාය දිට්ඨිය ඕගොල්ලන්ට තීනවද නැද්ද කියලා මේ දේශනා 10 අහලා මේ වචනයක් අල්ලගෙන බොරුවට ඒකත් එක්ක තැවි තැවි ඉන්න එක අපරාධ මේ මනුස්ස ජීවිතය අපි ලබලා තියෙන නේද? දැන් අපි කොරෝනා වලින් බේරුණා. ඉතින් ඒ වගේම පින්වතුනි අපගේ මේ ධර්මය ඊටාම වැදගත් ධර්මයක්. මම අර කිව්වේ බුදු කෙනෙක් ලෝකෙට
පහළ වෙන්නේ නැහැ දුකක් නැත්නම්. මේ ලෝකෙම මිනිස්සු සතුටු වෙනවා නම් බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ නැහැ. බුදු කෙනෙක් මොකටද ලෝකෙට පහළ වෙන්නේ? බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ සැප එපා කියන නිසා නෙමෙයි. සැප එපා කියන්න නෙමෙයි. බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ දුක තියෙන නිසා. බුදු කෙනෙක් කියන්නේ නැහැ දෙයක් සැපයි නම් ඒක විඳින්න එපා කියලා. දෙයක් සැපයි නම් ඒක විඳින්න එපා කියලා බුදු කෙනෙක් කියන්නේ. සැප තියෙන නිසා දුක නැති කරන්නයි බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ. ඒක නිසා බලන්න අපේ මේ ලෝකය මේ විදිහට අපේ ලංකාව මේ වගේ අභාග්‍ය සම්පන්න විදිහට අපිට මේ වගේ දුෂ්කරතාවලට මතුවලා තියෙන්නේ ඇයි පින්වතුනි? අපිට එහෙම මතුවෙන්න සිද්ධ වෙලා තියෙන්නේ මේ ධර්මය හරියට නැතිකම. මේ ධර්මය විනාශ වෙලා. ඒක මේ අපි කරපු එකක් නෙමෙයි. මේක බොහෝ අවුරුදු දැන් 1000ක 2000ක ඉඳලා කෙරෙන දෙයක්. දැන් බලන්න ඕගොල්ලෝ ගෙදර ඉන්න අවුරුදු 15ක 13ක ළමෙක් බැරි වෙලා හරි බණක් ඇහුවොත් මම කියන ඕගොල්ලෝ අකමැති. ගෙදර කට්ටිය අකමැති. මොකද ඕගොල්ලෝ හිතනවා අනේ මේ ළමයා සසර කලකිරිලා. දැන් මේ ළමයා ඉගෙන ගන්නෑ. මේ ඔක්කොම සෞත්තු කරගන්නවා. පැවිදි කරනවා. පැවිදි වෙනවා. පැවිදි වෙලා ඒකත් නැති වෙලා විනාශ වෙලා මැරිලා යනවා. දුකටපත් වෙනවා කියලා අදහසක් අපේ ජන සමාජය තුල තියෙනවා. දැන් අපි පැවිදි වෙන්න ගියාම ඒ කාලේ අපේ ඥාතීන් අපිට කිව්වේ ඒකයි. වයසට ගිහිල්ලා ජොබ් එකක් කරලා කසාද බැඳලා මේ රැකියාවන් අත්හැරලා යන්න එපා. පස්සේ පුළුවන් මේ දේවල් කරන්න. පින්වතුනි මම අනිවාර්යයෙන්ම කියනවා ඊටාම අවධාරණයෙන් කියනවා බෞද්ධ කෙනෙකුට බෞද්ධයෙකුට කවදාක්වත් වරදින්නේ නැහැ. බුදුන් සරණ ගිය කෙනෙකුට බුදුන්ව දැක්ව කෙනෙකුට කවදාක්වත් වරදින්නේ නැහැ. අවුරුදු 9ක 10ක ළමෙක් ධර්මයේ ඒ කාලෙම ඉගෙන ගත්තොත් පින්වතුනි එයා ජීවිතේ මහා විශාල ජයග්‍රහණයක් කරපු කෙනෙක්. එයා මහා ධනයක් තියෙන කෙනෙක්, මහා සල්ලියක් තියෙන කෙනෙක්. එහෙම දරුවෙක් කවදාක්වත් O level fail වෙන්නේ නැහැ. එයාට පුදුම මතක ශක්තියක් එනවා. ඒ වගේම A level fail වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම කැම්පස් යනවා. ඒ දරුවෝ පැවිදි වෙන්නේ නැහැ. බය වෙන්න එපා. අම්මලා. මේ ධර්මයේ කියන්නේ පින්වතුනි මේ සිත පාලනය කරගන්න පුළුවන් හොඳම විද්‍යාවක් තමයි බුදු පියාණන් වහන්සේ දේශනා කරේ. ඒක මම ඔයගලන්ට මේ ඉස්සරහට දෙවෙනි ධර්ම දේශනාව තුන්වෙනි ධර්ම දේශනාව කරනකොට ඊටාම පැහැදිලිව ඔයගලන්ට තේරෙයි. පුදුම විද්‍යාවක්. ඉතින් ඒක නිසා පින්වතුනි අපේ ජන සමාජයේ තියෙන දැන් මෙතන වුණත් බණ අහන්නේ මේ පිරිස මේ වයසක කට්ටිය ඉන්නේ. දැන් කිව්වට වැටහෙන්නෙත් නැහැ. ඉතින් අර ඔයගොල්ලෝ හිතනවා මේ පුංචි කෙනෙක් එහෙම බණ ඇහුවොත් එයාගේ ජීවිතේ දියුණු වෙන්නේ නැතුව ව්‍යාපාර දැන් ගෙදර මහත්තයෙක් බණ ඇහුවොත් බිරිඳ අකමැති. අනේ ඉතින් දැන් එන දරුවන්ට කන්නත් නැහැ තමයි. මටත් මහත්තයව නැහැ තමයි. ඒ බුදුන් කිව්වේ නෑ සතුට නැති කරගන්න කියලා. දැන් විශාකාව අවුරුදු 7න් සෝවන් වුණේ. එතකොට යාගේ තාත්තා ඇවිල්ලා බුදු පියාණන් වහන්සේගෙන් ඇහුවේ ආව කසාද බන්දලා දෙන්නද? ඒ බුදු පියාණන් වහන්සේට කියන්න තිබුණානේ. අනේ එපා යා මේ වගේ මාර්ගඵලලාභී කෙනෙක්, මගේ උපස්ථායක කෙනෙක්, අග්‍ර උපස්ථායිකාව පැවිදි කරන්න එපා. මේ මහා කසාද බන්දන්න එපා. බුදුන් එහෙම කිව්වේ නෑ. බොහොම හොඳයි. බොහොම හොඳයි. යා ගොඩාක් දෙනෙකුට ධර්ම ඇස ලබා දෙනවා. අන්‍යාගමිකයන් මේ ආගමට ධර්මයේ පැත්තට යොමු කරගන්නවා කියලා බුදු පියාණන් වහන්සේ අවසරය දුන්නා. ඉතින් ඇය සතුටින් ගත කරේ නැද්ද ජීවිතේ? ඇය ව්‍යාපාර වලින් දියුණුුන්නේ නැද්ද? ඇය ඒක නිසා බුද්ධ ශාසනයත් බැබළුවේ නැද්ද? මහා විහෙර විහාර හැදෙව්වේ. අන්න ඒක නිසා පින්වතුනි මේ ධර්මය ලබාගත්තු කෙනෙක් අනිවාර්යයෙන්ම දුප්පතෙක් වෙන්නේ නැහැ. මහා පෝසතෙක් වෙනවා. දැන් අපේ සමාජයේ තියෙන එක අනිත් පැත්ත. පින්වතුනි පැවිදි වෙන්න දැන් ඇත්තටම මම පැවිදි වුණේ පැවිදි වෙන්න තියෙන ආසාවට නෙමෙයි. සිල් රකින්න මම ආස නැහැ. තේරෙනව නේද? මට එකම උමනාව තමයි සතර පායෙන් මිදෙන්න, දුක නැති කරගන්න. එහෙම නැත්නම් gedara ඉන්න බැරි නිසා
මට රැකියාව කරගන්න බැරි නිසා පැවිදි වුණා නෙමෙයි. එහෙනම් මොකද්ද අපි කාගෙත් අභිලාෂය තියෙන්න ඕන? මේ පැවිද්දට ආස වෙලා වැඩක් නැහැ. මේකත් දුකක් තමයි. අපි පැවිදි වෙන්න හරි මොනවා හරි කරන්න ඕන අපිට එකම ආසාව තියෙන්න ඕන මොකද්ද? එකම අරමුණ. ඒ තමයි මේ දුකෙන් එතර වෙන්න, සතර අපායෙන් එතර වෙන්න. මහා දුක මනුස්ස ජීවිතේ නම් තියෙන ප්‍රශ්න කමන්නේ නැහැ කියත හැකි. හැබැයි මේ සතර අපායෙන් අපි මිදෙන්න ඕනේ. අපි මොන දෙයක් කරත් අපි මුළු ජීවිත කාලෙම දන් දුන්නත් පින්වතුනි අපි සසරේ කරපු අකුසල කර්මපත අපිට නැති කරගන්න බෑ. තේරෙනව නේද? ඒවා වයසට ගිහිල්ලා මැරෙනකොට සමහරට සිහි කල්පනාවක් නැහැ. ආසන්න කර්ම වශයෙන් ඇවිල්ලා බොහෝ දුරට සතර අපායේ ඉපදෙනවා. දිව්‍ය ලෝකේ ඉපදුනා කියමුකෝ. දිව්‍ය ලෝකෙ උපදුනත් තේරුමක් නැහැනේ. ටික කාලෙකින් ආපහු අපායට යනවා. මේ සත්වය බොහෝ සෙයින්ම ජීවත් වෙන්නේ කොහෙද? සතර අපායේ. සතර අපායේ තමයි බොහෝ සෙයින්ම ජීවත් වෙන්නේ. මේ ලෝකෙන් පින්වතුනි විශාලතම ලෝකය. මිනිස්සුયો ගත්තාම බොහොම ශේෂයි. බොහොම ටිකයි ඉන්නේ. අන්න ඒක නිසා තමයි පින්වතුනි අපි මේ සතර අපායෙන් ගැලවෙන්න වෙර වීර්ය දරන්න ඕන. ඉතින් මේකට මේ බණ ඇසීමම ප්‍රමාණයක් නැහැ. තේරෙනව නේද? මේකට අපේ තියෙන්න ඕන දැන් බලන්න කරණීය මෙත්ත සූත්‍රයේ ඒ ශාන්ත පදය වූ නිවනට යන්න කැමති කෙනා විසින් කරන්න ඕන 10ක් තියෙනවා. කරණීය ධර්ම. කරණීය ධර්ම 14ක් මට මතක හැටියට ඒ සූත්‍රයේ තියෙනවා. කරණීය මෙත්ත සූත්‍රේ. මෙත් වඩමින් මේක කරන්න ඕන විදිය. මොකද්ද මේ ගුණ? සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනති මානී කියන මේ ගුණ 10. උඹලා දන්නවනේ මේක. මේ ගුණ 10 අන්න බලන්න සුවච වෙන්න ඕනේ. සුවච වෙන්න ඕන. ඍජු වෙන්න ඕන. ඍජු තීරණයක් අරගෙන අපිට මේක ගමන යන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම මේ මාර්ගඵලයක් ලැබෙන්නේ කාටද? පින්වතුනි අධික අදිෂ්ඨානයක් තියෙන කෙනෙකුට. අපිට මේ ධර්මයෙන් මේක බණක් අහලා හම්බුන්නේ කියලා නිකන් ඉන්න පුළුවන්ද? බෑ. අපි මේ මොකද අපි සතර පායට යන්නනේ අකමැති. ඉතින් මේක කෙරවල කරගන්න ඕන. අනිත් එක තමයි පින්වතුනි මේ බුද්ධ ශාසනයක් පවතින්නේ මේ කාලේ සෝවාන් වෙන්න පුළුවන් නිසා. අන්න ඒකයි මම ඕගලන්ට පොරොන්දු වෙන්නේ. අනිවාර්යෙන්ම මේ ධර්ම දේශනා 10 ඊටාම කැපවීමෙන් මම කරන්නේ. පොතක් පාඩම් කරලා නෙවෙයි මම දැකපු විදිහට මම අවබෝධ කරගත්තු විදිහට මේ සක්කාය දිට්ඨිය දුරු වෙන විදිහට මම ධර්ම දේශනා ටික කරනවා. ඉතින් ඊටාම උනන්දුවෙන් මේ 10 පිළිවෙලට අහන්න ඕනේ පින්වතුනි. තැන් වලින් අහන්න එපා. ඒක මට කරදරයක්. ඊට පස්සේ මට ටෙලිෆෝන් කරන්න එපා. තේරෙනව නේද? ඕගලන්ට කිසිම අඩුවක් කරන්න නැහැ. බොහෝ වෙලාවට මේ ධර්ම දේශනා 10 අවසන් වෙනකොට සක්කාය දිට්ඨිය දුරු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට ඒ ධර්ම දේශනා 10 අවසන් වෙනකොට සටිපට්ඨානය තනියෙන් පුරුදු වඩන්න පුළුවන්. මම ඒක පැහැදිලිවම ඕගොල්ලන්ට බෝඩ් එකේ ඇඳ කියලා දෙනවා. තාම සරලව කියලා දෙනවා මගේ උදාහරණ දදා. ඒ වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්පූර්ණ කරන්න, වඩන්න, පුරුදු කරන්න. මේක වඩන්න කිව්වට වඩන දෙයක් නෙමෙයි. වඩන්න ඊටාම පැහැදිලිව මම කියලා දෙනවා. ඕගොල්ලන්ට අවබෝධ වෙනවා කුසලය කියන්නේ මොකද්ද? දැන් ඕගොල්ලෝ කුසල් ගැන දැනගත්තොත් මොකද වෙන්නේ? සෝවාන් වෙනවා. අන්න ඒකයි මම කිව්වේ කුසලය කියන්නේ, කෞශල්‍ය කියන්නේ, දක්ෂතාවය කියන්නේ, සටිපට්ඨානය කියන්නේ, ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ එකම දෙයක්. එතකොට ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන්. දැන් මෙහෙම මම ප්‍රශ්නයක් අහුවොත් දැන් මේ බුදු පියාණන් වහන්සේ ආර්ය මේ සතර සටිපට්ඨානයේ දේශනා කරේ අවුරුදු 20ක් ගිහිල්ලානේ. එතකොට ඒ 20ට කලින් පිරිස සෝවාන් වුණේ කොහොමද? රහත් වුණේ කොහොමද? දැන් සෝවාන් වෙන්න සතර සටිපට්ඨානය. ඒක නිසා පින්වතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩනවා නම් එතන සටිපට්ඨානයක් වැඩෙනවා. තේරෙනව නේද? සටිපට්ඨානයක් වැඩෙනවා. ඒ බුදු පියාණන් වහන්සේ විවිධ ක්‍රමයට ධර්ම දේශනා කරලා තියෙනවා. ඒ කියන්නේ බුදු පියාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ
සීලය සම්පූර්ණ කරමින් සමාධිය ලබලා ප්‍රඥාව ලබන ක්‍රමයක් දේශනා කළා තියෙනවා. ඒ වගේම කුසලයේ සම්පූර්ණ කරලා කුසල් සම්පූර්ණ කළ ශුෂ්ක විදර්ශක හැටියට ආනාපාන සතිය ආදී වඩන්නේ නැතුව මේ විදර්ශනා භාවනාව කරනකොට විදර්ශනාවට සමගාමීව සමත භාවනාවත් වැඩෙනවා. තේරෙනව නේද? හැබැයි සමතේ වඩනකොට විදර්ශනා නුවණ වැඩි වෙන්නේ නැහැ. ඒක සිත එක්නම් කරීගම. එහෙනම් ඉතින් බුදු පියාණන් වහන්සේ පහළ වෙන කාලේ ආලාරකාරා මුද්දකරාම ටංකිච බ්‍රහ්මණ මේ ආදි භවාරි බ්‍රහ්මණ මේගොල්ලෝ ධ්‍යානලාභී තාපසයෝ. එන විදර්ශනා වැඩෙන්න එපා ඒගොල්ලන්ගේ. නැහැ, ඒක වෙනම ක්‍රමයක්. ඒක වෙනම විද්‍යාවක් මේ භවයේ නැසන. අන්න ඒක පින්වතුනි පැහැදිලිව තේරුම් ගන්න. හරි. දැන් අපිට සෝවාන් භාවය ලබා ගන්න අපි මොකද්ද කරන්න ඕනේ? හොඳට පැහැදිලිව අහගන්න. සෝවාන් වෙන්න අපි කළ යුත්තේ කල්යාණ මිත්‍ර සම්පත්තිය. අපි කල්යාණ මිත්‍රයෙක් ඇසුරු කරගන්න ඕනේ. දැන් මේ කල්යාණ මිත්‍රයා කියන්නේ කවුද? කල්යාණ මිත්‍රයා කියන්නේ පින්වතුනි අපේ හොඳම කල්යාණ මිත්‍රයා කවුද? ලෞතුරා ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේ තමයි අපේ හොඳම කල්යාණ මිත්‍රයා. අන්න ඒක හොඳට සිහි තබා ගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පුංචි අවවාදයක් දෙනවා. දැන් මොකද්ද මේ අවවාදෙ? මම විස්තර ඇතුව කියන්නම්. දැන් බුදු පියාණන් ඒ ලෞතුරා අමා මෑණින් වහන්සේ දැන් නැහනේ. අපිට උන්වහන්සේගෙන් මේ මග අහගන්න විදිහක් නැහැ. එහෙමනම් අපිට මොකද්ද තියෙන්නේ? උන්වහන්සේ දේශනා කරපු ධර්මය. ඒ ධර්මය කොහෙද තියෙන්නේ? මාතලේ අලු විහාරයේදී මහා රහතන් වහන්සේලා ඒක මාතලේ ලංකාවේදී බලන්න අපිට මහා භාග්‍යයක්නේ ලංකාවේදී ගන්තාරූඪ කරලා දැන් ඒක පොත් වශයෙන් තියෙනවා. ඒකට අපි ත්‍රිපිටකය කියලා කියනවා. ඒ බුදු මුවින් අෂ්ටාංග සමෝපේත මధుර සරයෙන් දේශනා කරපු මේ මහා ධර්මස්කන්ධය ත්‍රිපිටකයේ වශයෙන් තියෙනවා. එතකොට පින්වතුනි මම ගොඩාක් කතා කරන්නේ මේ දේශනා මාලාවෙම කතා කරන්නේ සූත්‍ර පිටකයටයි අභිධර්මයේ පිටකයටයි බුදුන් වදාළ ක්‍රමය. මොකද්ද මන් දෙන අවවාදය? යම් කෙනෙක් මේ බුදුන් සෝවාන් වෙන්න සතර පායෙන් මිදෙන්න කරපු ක්‍රමයට වැඩිය ලේසි ක්‍රමයක් දේශනා කරනවා නම් ඕගොල්ලෝ ඒ ගැන පොඩ්ඩක් හිතලා බලන්න. ඇයි බුදුන් මේ ලේසි ක්‍රමයේ දේශනා නොකරේ? ඒකෙන් පින්වතුනි සමාජයේ අපිට ජීවත් වෙනකොට යම් යම් පහසුකම් ලැබෙන්න පුළුවන්. ඒ විවිධ ක්‍රම මම දන්නේ මොනවද කියලා. මං කියන්නේ එහෙම තියෙන්න පුළුවන් ඒ වගේ ක්‍රම. හැබැයි පින්වතුනි ඒ ක්‍රමේ නෙමෙයි. ඒ ක්‍රමේ වැරදි. එකම ක්‍රමයයි තියෙන්නේ. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තොරව සෝවාන් වෙන්න බෑ. මේ මග විතරයි. මේ බුද්ධ ශාසනය විතරයි. බුදු මුවෙන් පිටවිච්ච වචන විතරයි. එහෙම බුදු මුවින් දේශනා කරපු ඒ සුගතයන් වහන්සේ දේශනා කරපු ධර්මය නැතුව අහන්නේ නැතුව කෙනෙක් සෝවාන් වෙනවා නම් එයා සෝවාන් නෙමෙයි වෙන්නේ. එයා එක්ක බුදු වෙනවා එක්ක පස්සේ බුදු වෙනවා. තනියෙන් මේක අවබෝධ කරගන්නේ පසේ බුදු පියාණන් වහන්සේලා හා සම්මා සම්බුදු පියාණන් වහන්සේලා විතරයි. මේ බුද්ධ ශාසනයක් තියෙන කාලේ ධර්මය තියෙන කාලේ පසේ බුදු පියාණන් වහන්සේලා ලෝකේ පහළ වෙන්නේ නැහැ. ඒ වගේම එක කාලෙක බුදුවරු දෙන්නෙක් පහළ වෙන්නේ නැහැ. එක කාලෙක බුදුවරු දෙන්නෙක් පහළ වෙන්නේ නැහැ. ඒ මොකද ඒක වැඩක් නැහැ. බුදු කෙනෙක් කියන්නේ දුර්ලභ කෙනෙක්. මේ ලෝකේ ධර්මය තියෙද්දි පහළ වෙන්නේ නැහැ. අන්න ඒක හොඳට සිහි තබා ගන්න. ඒ වගේම එන මගේ පළවෙනි උපදේශය මතක ඇතිනේ. බුදු පියාණන් වහන්සේ දේශනා කරා අපිට භවයෙන් එතර වෙන්න ක්‍රම කීපයක්. චතුරාර්ය සත්‍ය ක්‍රමය, පංච උපාදානස්කන්ධ ක්‍රමය, පටිච්ච සමුප්පාද ක්‍රමය, ප ဋ ාණ මහා ක්‍රමය. මෙන්න මේ ක්‍රම හතරක් අපිට ඒ ලෞතුරා බුදු පියාණන් වහන්සේ ඉතා කරුණාවෙන් එක එක මීට වැඩිය පින්වතුනි ක්‍රමයක් නැහැ. මීට වැඩිය ක්‍රමයක් නැහැ.
අන්න ඒකයි කිව්වේ ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයගොල්ලෝ හොයන වෙති නිතරම අපි දැන් පුරුදු වෙලා තියෙන එහෙමනේ පින්වතුනි. නිතරම ෂෝට් කට් ගැන කෙටි මාර්ග අපි හොයනවා. කෙටි මාර්ගයක් නැහැ මේ මාර්ගෙම විතරයි තියෙන්නේ. පංච උපාදානස්කන්ධය ඉගෙනගෙන ඒකෝක ඉගෙන ගත්තත් එකම තමයි. මේක ඉගෙනගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්පූර්ණ කර ගැනීමෙන් මේ ගමන යන්න පුළුවන්. ඉතින් මම පොරොන්දු වෙනවා ඔයගොල්ලන්ට කොහොමද මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය හරියටම වඩන්නේ කියලා. ඒක මට එකපාරට බෑ. බෝඩ් එකේ ඇඳ ලස්සනට පිළිවෙලට බොහොම සරලව මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මම අපේ අත්දැකීමුත් මුසු කරමි. තේරෙනව නේද? පැහැදිලි නේද? එතකොට ඒක නිසා මේ දේශනා මාලාව හිමීට මට අද එක ධර්ම දේශනාවෙන් මේක කරන්න බෑ. අද පළවෙනි ධර්ම දේශනාව. ඊගාවට අපි දෙවෙනි එක 3 4 මේ විදිහට. ඉතින් ඔයගොල්ලෝ මේක ශ්‍රවණය කරනකොටත් මේ නම්බර පිළිවෙලට මේක කරන්න. එතකොට පින්වතුනි දැන් බලන්න අපිට දැන් බුදු සරණ ගියා කියලා කියන්නේ කෙනෙක් අපිට බුදු සරණ යන්න පුළුවන් කොහොමද? කෙනෙක් ධර්මය දැක්කොත්. වක්කලි සාමින්හන්සේට කියන්නේ වක්කලි මාව දකින්න බෑ හැම. ඔයා ධර්මය දැක්කොත් මාව දකින්න පුළුවන්. තේරුණා නේද? එහෙම නැත්නම් පටිච්ච සමුප්පාදය දැක්කොත් ධර්මය දකින්න, බුදුන්ව දකින්න. අන්න ඒක නිසා පින්වතුනි දැන් බලන්න බුද්ධ ශාසනයේ කවුද ඉන්නේ? බුද්ධ ශාසනයේ බුදුවරු අනුග්‍රහ දක්වන්නේ භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා කියන සිව්වණක් පිරිසට. දැන් එකපාරක් බුදු පියාණන් වහන්සේගෙන් අහනවා මහානාම රජදරුවා ආවිල්ලා ස්වාමීනි ඔබ වහන්සේ උපාසක කියලා කියනවා. ස්වාමීනි කොපමණකින් උපාසක වේද? මහානාම බුද්ධං සරණං බුදුන් සරණයයිද ධම්මං සරණං දහම් සරණයයිද සංඝං සරණං සංඝුන් සරණයයිද අන්න එපමණකින් ඔහු උපාසකයෙක් වේ. එතකොට බුදුන් දකින්න පුළුවන්, බුදුන් සරණ යන්න පුළුවන්, බුදුන් දැකපු කෙනෙකුට. බුදුන් දකින්න පුළුවන් කෙනෙක් ධර්මය දැක්කොත් එයා කවදාක්වත් වෙනස් වෙන්නේ නැහැ. එතකොට මේ බුදුන් දැකපු කෙනෙකුට, ධර්මය දැකපු කෙනෙකුට අපි උපාසකයෙක් කියලා කියනවා. උපාසකයෙක් සිල්වන්ත වෙන්නේ කොහොමද? අන්න උපාසක මහත්තයෙක් සිල්වන්ත වෙන්නේ පංචශීලය ආරක්ෂා කරොත්. එපමණකින් ඔහු සිල්වන්ත වෙනවා. එම සිල්වන්ත වුණාම ඔහු සතර අපායෙන් මිදෙනවා. අන්න බලන්න පින්වතුනි. එහෙනම් බෞද්ධ කියලා පිරිසක් බුද්ධ ශාසනයේ නැහැ. බෞද්ධ කියලා පිරිසක් නැහැ. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසක් ඉන්නේ. අන්න එනම් බලන්න නියම බුදු සරණ යන්න පුළුවන් කාටද? ධර්මයේ දැකපු කෙනාට. ධර්මයේ දැකපු කෙනාට මොකද්ද කියන්නේ? අපි ධම්මසක් පහළ වෙච්ච කෙනෙක්. ඒ කියන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. ඊට අමතරව ඕගොල්ලන්ට සම්මාදිට්ඨි දෙකකටපත් වෙන්න පුළුවන්. ඒ තමයි කම්මස්ස කතා සම්මාදිට්ඨිය. කර්මය කර්මඵලය විශ්වාස කරනවා නම් ඔහුට සම්මාදිට්ඨියට බොහෝම කිට්ටු කෙනෙක්. ඊගාවට ලබා ගන්න තියෙන්නේ චතුසත්‍ය සම්මාදිට්ඨිය. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන එහෙම නැත්නම් නිවන දැකපු සම්මාදිට්ඨියට තමයි ඊට පස්සේපත් වෙන්නේ. නැත්නම් ඕගොල්ලන්ට ටිකක් හිත අමනාප වෙයි. අර අපි ඉපදීමෙන් දැන් බලන්න සමහරක් පුංචි ළමයෙක්ගෙන් අවුරුදු 5ක ළමයෙක්ගෙන් ඇහුවොත් ඔයාගේ ආගම මොකද්ද කියලා කියන්නේ මම බෞද්ධයෙක් කියලා. නෑ එහෙම හොඳයි. එතකොට අපිට ඒ අඩිතාලම තියෙනවනේ. ඒක නරකක් නෑ. ඒක අපි සම්ප්‍රදාය ආපු එකක්නේ. ඒ බුදුන්ගේ කාලේ එහෙම බෞද්ධයෝ කියලා උප්පැන්න කියලා එහෙම දෙයක් තිබුණේ නෑ. බුදුන් සරණ ගියා නම් ඔහු උපාසකෙක් වෙනවා, බෞද්ධයෙක් වෙනවා. බුදුන්ගේ පිහිට ලැබෙන කෙනෙක් වෙනවා. ඒකයි මම අර කලින් කිව්වේ බෞද්ධයෙක් එහෙම නැත්නම් බුදුන් සරණ ගිය කෙනෙක් කවදාක්වත් අසරණ වෙන කෙනෙක් නෙමෙයි. එයා මහා පුදුමාකාර ධර්මඥානයක් තියෙන, හිත හොඳට පාලනය කරගන්න පුළුවන් පුජ්‍යලේ. හිත ගැන හොඳට දන්න පුජ්‍යලේ. දුස්ති නැති කෙනෙක්. වැරදි දුස්ති නැති කෙනෙක්. තේරෙනව නේද? ඉතින් මෙන්න මේක හිතට ගන්න මම අද පුංචි සැලැස්මක් විතරයි ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. දැන් මොනවද මේ දුස්ති? දැන් අපි වැඩිපුරම ඉගෙන ගන්න ඕනේ නම් මොකද්ද? අපි දැන් කරන්න ඕන මොකද්ද? සිල් රකින්න එකවත් පැවිදි වෙන එකවත් මොකක්වත් නෙමෙයි, දුක නැති කරගන්න එක. අපේ ආසාව තියෙන්න ඕන, අපේ අදිෂ්ඨානෙ තියෙන්න ඕන දුක නැති කරගන්න එක.
හරි. අපි දුක නැති කරගන්න එක මාර්ගයේ මොකක්ද අපි කරන්නේ? මේ දුක් ලැබෙන්නේ ඇයි අපිට? ආශ්‍රව නිසා. ආශ්‍රව නිසා. ආශ්‍රව ධර්ම 10ක් තියෙනවා. සංයෝජන කියලා කියනවා. සසරේ බැඳ තබන සසරේ ගෙනියන සංයෝජන. මොනවද මේ සංයෝජන? එහෙනම් අපි දුක නැති කරගන්න ගියාම දුකත් එක්ක ඔට්ටු වෙවි ඉඳලා වැඩක් නැහැ. දුකත් එක්ක ඔට්ටු වෙවි ඉඳලා වැඩක් නැහැ. අපි බලන්න ඕන එහෙනම් මේ දුක නැති කරගන්න හේතු වෙන්නේ හේතුඵල ධමනේ අපි ඉගෙන ගන්නෙ. එහෙනම් දුකට හේතු වෙන්නේ ඇයි? සංයෝජන. එහෙනම් මේකෙන් ඈතර වෙන මුලින්ම සංයෝජනේ මොකක්ද? සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. මෙන්න මේ තුන. එතකොට මේ තුන නැති කරගන්න අපි මොකද කරන්න ඕන? එහෙනම් මුලටම කරන්න ඕන මේ බණ අහගන්න එපේ. වැරදි දැකීම, මේ ලෝකෙ පිළිබඳව යථා අවබෝධය නැතිකම, අවබෝධය නැතිකම ලබා ගන්න භාග්‍යතුන් වහන්සේ, ලෞතුරා බුදු පියාණන් වහන්සේ, ඒ අපේ සුගතයන් වහන්සේ ඒ දේශනා කරපු සද්ධර්මය අහන්න ඕනේ. එහෙනම් අපි සෝවාන් මාර්ගයට යන්න මුලින්ම කරන්න ඕන මොකක්ද? කල්යාණ මිත්‍රයෙක් ඇසුරු කරගන්න ඕනේ. ඇයි මෙතන බුදු පියාණන් වහන්සේ කිව්වේ නැත්තේ සංඝ රත්නය ඇසුරු කරන්න කියලා? අපි පින්වතුනි පැවිදි වෙන්නෙත් මේ නියම විදිහට අවෙච්ච ප්‍රසාදය ඇති කරගන්න, අචල සද්ධාව, බුදුන්ව දකින්න, ධර්මය ඉගෙන ගන්නයි අපි පහසුකම නිසායි පැවිදි වෙන්නේ. ඒ වගේම මේ අහපු ධර්මය ගොඩාක් කල් පවත්තන්න ශාසනයක් වශයෙන් පවතිනවා. ඒක නිසා සංඝ රත්නය කියලා කියනවා. සංඝ රත්නයේ කොටස් දෙකයි. සම්මුති සංඝ, දක්ඛිනේය සංඝ. එතකොට පැවිදි වෙන කෙනෙක් මුලින්ම ඇතුළත් වෙන්නේ මොහොකටද? සම්මුති සංඝ. සම්මුතියෙන්. එයා නියම සංඝ රත්නය වෙන්නේ කවුද? කවදද? මාර්ගඵලයක් ලබනකොට. පුජ්‍යලයෝ 8 දෙනෙක් ඉන්නවා මේ ලෝකේ. සංඝ රත්නය. දැන් ගිහි කෙනෙක් හරි ওই මහත්ෙක් හරි සෝවාන් වුණොත් ආර්ය පුජ්‍යලේ. සංඝ රත්නය. බික්කු කියන නම ආමන්ත්‍රණය වෙනවා. බික්කු. දන්නේ නැහැ තමන් හාමුදුරුව කෙනෙක් නෙමෙයි ඈ. සංඝ රත්නයට ඇතුළත් වෙනවා. දැන් එතකොට සම්මුති සංඝ ඇතුළත් වෙන්නේ නැද්ද? නෑ, ඒගොල්ලෝ සංඝ රත්නේ බුදුන්ගේ ලොකු බලයක් තියෙන ඒගොල්ලන්ට. මේ බුද්ධ ශාසනය පවත්වන්න බලයක් තියෙන. ඉතින් මේවා හොඳට පින්වතුනි තේරුම් ගන්න. මොකද මේ බුද්ධ ශාසනයේ තියෙන ප්‍රඥාවන්තයන්ට, වචන වෙලිලා බුද්ධිමතුන්ට, ප්‍රඥාවන්තයන්ට මේ බොහොම හොඳට හිතන්න පුළුවන් උදවියටයි. එහෙනම් පින්වතුනි මෙතන කල්යාණ මිත්‍රයෙක් කියන්නේ කවුද? දැන් අපි හිතමු මෙහෙම මම උපමාවක් අහන්නම්කෝ. දැන් මාතර තියෙන්නේ කොහෙද? කොළඹ තියෙන්නේ කොහෙද? මාතර තියෙන්නේ මේ පැත්තේ. දැන් කෙනෙක් මේ මාතර තියෙන පැත්ත ඉගෙන ගන්නවා වෙන කෙනෙක්ගෙන් අර පැත්තේ කියලා. හැබැයි දැන් එයා හිතන්නේ එයා ඉගෙනගත්තු විදිහ හරි කියලා. මං ඉගෙනගත්තු දේ හරි. මාතර තියෙන්නේ මේ පැත්තේ. නමුත් තියෙන්නේ මෙහෙ. දැන් එයා එක කෙනෙකුට කවදා හරි කියනකොට එයා මාතර කොහෙ තියෙනවා කියලාද කියන්නේ? එයා ඉගෙනගත්තු විදිය. එයා විශ්වාස කරනවා මම ඉගෙනගත්තු එක හරි. හැබැයි එයා ගියේ නැහැ. එතකොට අපිට නැති කරගන්න ඕන මිත්‍යා දෘෂ්ටියනේ. සම්මා දිට්ඨියටනේ. සෝවාන් කියන නගරෙට, සෝවාන් කියන ශේෂ්ඨ භූමියට පත් වෙන්න මේ වැරදි දෘෂ්ටි ඒකට ගිය කෙනෙක් වෙන්න ඕනේ. ගිය කෙනෙකුට තමයි හොඳට තේරෙන්නේ. එතකොට දැන් මේ බණ ධර්ම දේශනා කරන ස්වාමින්වහන්සේලා ගියේ නැද්ද? වැරදිද කියන්නේ? නෑ, උන්වහන්සේලා දේශනා කරන්නේ තථාගතයන් වහන්සේ ලෝකෙට අනුකම්පාවෙන් දේශනා කරපු ධර්මය. මේ ස්වාමින්වහන්සේලා. එතකොට එතන සෝවාන් නොවිච්ච ස්වාමින්වහන්සේලා ඉන්න පුළුවන්. නමුත් හැබැයි බුදු පියාණන් තථාගතයන් වහන්සේ කිව්ව මාර්ගය නිවැරදි. හැබැයි පින්වතුනි මම දෙන ඕගොල්ලන්ට දෙවෙනි උපදේශය. යමෙක් කියනවා නම් මේ ත්‍රිපිටකය වැරදි, මේක සංගායනා කරනකොට මේ සාමින්වහන්සේලාගේ අතින් එනකොට මේක වෙනස් වෙලා මේ කරුණ මේ තැන්වලදී අපිට පිළිගන්න බෑ කියනවා නම් පින්වතුනි, අන්න ඒ සාමින්වහන්සේගේ නම් බණ අහන්න එපා. ත්‍රිපිටකය වැරදි කියනවා නම් අපිට ඉතින් මුළු ත්‍රිපිටකයම අයින් කරනවා. අපි කොහොමද කියන්නේ එක පොතක් විතරක් වැරදි කියලා? මේක එක පොතක්
මේක ධර්මයට විනයට පින්වතුනි අභිධර්මයට හොඳට මේ සූත්‍ර ගැලපෙනවා. අපි මේ ත්‍රිපිටකය කියවලා තියෙන එක 3-4 පාර කියවලා තියෙනවා. මේ ත්‍රිපිටකය. ත්‍රිපිටකය කිව්වට විනය පිටකේ ඔක්කොම කියවලා නැහැ. අභිධර්මයේ ඒ වගේම සූත්‍ර පිටකය සංයුත්ත නිකායෙම තියෙන පින්වතුනි සූත්‍ර 7000ක් විතර. මේක කියවලා තමයි මම මේ කතා කරන්නේ. මට ත්‍රිපිටකය කියවනකොට සූත්‍ර පිටකය කියවනකොට මට හම්බුණා එක එක තැන්වල පොඩි පොඩි වැරදි. ඔන්න මම ත්‍රිපිටක ඔන්න හාමුදුරුවෝ ත්‍රිපිටකේ වැරදි කියනවා. නෑ මට හම්බුණා printing දෝෂ. හැබැයි අපි තව පොතක් අරන් බලනකොට අපේ තියෙන පොත් ගොඩක්. දසෝයිස පරිවර්තන තියෙනවා. බුද්ධ ජයන්තිය හදපු ඒවා තියෙනවා. ධර්මපාලතුමා හදපු පොත් තියෙනවා. මේ තව පොතක් අරන් බලනකොට ඒකේ හරි. ඒ ත්‍රිපිටකේ වැරදි නෙමෙයි. printing දෝෂ. ඒ වගේ දෝෂ පොත්වල ගොඩාක් තියෙන්න පුළුවන්. හැබැයි ත්‍රිපිටකය හරිම අඩුයි. මේ පරිවර්තන වල හරිම අඩුයි. ඒ අපේ කරපු මහා යතිවරයන් වහන්සේලා මේ අද කාලේ බොහෝම කැපවීමෙන් 3-4 පාර මේවා කියවලා තමයි පින්වතුනි අපිට මේ දායාද කරලා දෙන්නේ. ඒ නිර්මල බුදු දහම. අන්න ඒක නිසා පින්වතුනි ත්‍රිපිටකය බොරුයි කියනවා නම් එයා දුෂ්ටිකයෙක්මයි. කවදාක්වත් උඹලන්ට ඊතර වෙන්න බෑ. හැබැයි ත්‍රිපිටකයේ කියන සාමින්හන්සලාගේ ධර්මදේශනා කාගේත් ධර්මදේශනා අහන්න ඕනේ. දැන් උඹ ළඟ තියෙන එක අඩුපාඩුවක් තමයි උඹලෝ කල්ලි බෙදෙනවා. මම අහන්නේ අර සාමින්හන්සගේ බණ විතරයි. මං අහන්නේ මේ සාමින්හන්සගේ බණ විතරයි. නෑ පින්වතුනි සූත්‍රයක් විස්තර කරනවා නම් ඒක බුද්ධ වචනයක් ඒ විස්තර කරන්නේ. හැබැයි ඕගොල්ලන්ගේ මේ වැරද්ද තියෙන්නේ. දැන් අපි අද පළවෙනි ධර්ම දේශනාව කියලා ඕගොල්ලන්ට ධර්ම කරුණු ටික මුල ඉඳලා කියාගෙන යනවා. සමහරට ඕගොල්ලෝ මැද්දෙන් අහනවා. එතකොට ඕගොල්ලන්ට තේරෙන්නේ නැතුව යනවා. අන්න ඒකයි මම ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටින්නේ මං පිළිවෙලට මේ සත් ධර්මය දේශනා කරනවා. අන්න ඒක අහන්න පුළුවන්. එහෙනම් පින්වතුනි අපිට කල්යාණ මිත්‍රයෙක් කියලා කියන්නේ කවුද? මේ ත්‍රිපිටකයේ ධර්මයේ අනුසාරයෙන් තමන්ගේ අත්දැකීම් මිශ්‍ර කරලා බණ කියන ධර්මයේ දේශනා කරන සාමින්හන්සේ කෙනෙක් කල්යාණ මිත්‍රයෙක්. ත්‍රිපිටකය අපිට කල්යාණ මිත්‍රයෙක් වෙනවා. තේරෙනව නේද? ඒ වගේම මේ මාර්ගය ගියපු සෝවාන් පුජ්‍යලේ අන්න යා හොඳම කල්යාණ මිත්‍රයෙක් වෙනවා. අන්න කල්යාණ මිත්‍ර සම්පත්තිය. දැන් උගලන්ට ලේසි මේක හොයාගන්න ඕනි තරම් අපේ ලංකාවේ මේ කල්යාණ මිත්‍ර සාමින්හන්සේලා වැඩ සිටිනවා. මේ ප්‍රඥා නාලිකාවේ තෝනි තරම් ඒ සාමින්හන්සේලා ධර්ම දේශනා කරනවා. සද්ධර්ම ශ්‍රවණය. සද්ධර්ම ශ්‍රවණය. අන්න ධර්ම ශ්‍රවණය. ඒ සාමින්හන්සේලාගෙන් ධර්මයේ මුල මැද අග පිළිවෙලට ඉගෙන ගන්න ඕනි. පිළිවෙලට ඉගෙන ගන්න ඕන. ඒ විතරක් මදි. දැන් මේ අම්මලා මොකද්ද කරන්නේ? නාලිකාව දැම්මහම ඔන්න ප්‍රඥා එක දානවා. ඒකේ බණක් අහනවා. දැන් හරි සද්ධර්ම ශ්‍රවණය කරා. ඉතුරු එකට යන්නේ නැහැ. යෝනිසෝ මනසිකාර කරන්නේ. ඊට පස්සේ දෙවෙනි එක අහනවා. වෙන වෙන channel තියෙන ඔක්කොම දානවා. ඔක්කොම දාලා මදි වුණාම YouTube එකෙත් අහනවා. අර අහපු බණ මනසිකාර කරන්නේ. මුලැමැදාග ගලපලා බලන්නේ. තමන්ගේ ජීවිතය තුලින් ඒ අහපු ධර්මය තමන්ගේ ජීවිතයට ගලපගන්නේ නැහැ. බණ අහන ඉවරයක් නැතුව. ඇයි අපි කියනවනේ බණ අහලයි සෝවාන් වෙන්න පුළුවන් කියලා. කන් දෙකක් නැති කෙනෙකුට අරූපාවචර ලෝකේ කන් නැහැ. ඒක නිසා එතන සෝවාන් පුජ්‍යලයෝ බිහි වෙන්නේ නැහැ කියලා දේශනා කරනවනේ නේ. කොච්චර භාවනාව ඉගෙනගත්තු ඉෂිවරයෙක් එහෙට ගියත් අරූපාවචර බ්‍රහ්ම ලෝකේ සෝවාන් පුජ්‍යලයක් බිහි වෙන්නේ නැහැ. තේරෙනව නේද? අන්න ඒක නිසා යෝනිසෝ මනසිකාරය කියන එක ඊටාම වැදගත්. ධම්මානුධම්ම ප්‍රතිපදාව. ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන්නේ මේ ධර්මය ඇහුවට පස්සේ පින්වතුනි අපිට අවබෝධයක් එනවා. ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන්නේ සටිපට්ඨානය වැඩිම. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වඩන්න පුරුදු වෙනවා. මේ වඩන ක්‍රියාවලියට කියනවා කුසලය කියලා. මං හිතනවා උඹලන්ට ඊටාම පැහැදිලි වෙන්නේ නැති කියලා. අන්න ඒක නිසා පින්වතුනි මේ ධර්මදේශනා මාලාවේ මම ඊගාව ධර්මදේශනාව ඉඳලා ඊටාම පැහැදිලිව උඹලන්ට සටිපට්ඨානේ මේ ධර්මදේශනාව පිළිවෙලට ඇහුවොත් උඹලන්ට සටිපට්ඨානය වඩන්න පුළුවන්. මං අහන කට්ටියගෙන් අහනවා දැන් පුළුවන්ද? සටිපට්ඨානය වඩන්න ඔය ඇත්තන්ගෙන් අහනවා මම. උඹලන්ට වඩන්න පුළුවන් වෙනකම් මං කියලා දෙනවා. එහෙමත් බැරි වුණොත් පින්වතුනි
මම කැප වෙනවා අනිවාර්යෙන්ම ටෙලිෆෝන් නම්බරුත් දෙනවා. ඕනම වෙලාවකදී මම ඒකට කැප වෙලා ඊටාම අනුකම්පාවෙන් ඕගොල්ලන්ට උදව් වෙනවා මේ සසරෙන් එතර වෙන්න මේ මාර්ගය කියලා දෙන්න. එහෙම නැත්නම් මට දැනට පහසුකම් නැහැ මේ අවුරුද්දේ අවසානයේ විතර. එහෙමත් තේරෙන්නේ නැත්නම් ආරණ්‍යට ගෙන්නගෙන මාසයක් විතර සතියක් බණ කියලා දීලා නැවතිලා ඉඳලා සති 3ක් සතිපට්ඨානයේ හොඳට පුහුණු වෙලා මේ මගේ යන්න මම කියලා දෙනවා. දැන් මේ බුද්ධ වචනේ විශ්වාස කරන්න. සතිපට්ඨානේ වැඩුවොත් අවුරුදු 7ක් මොකක්ද අපිට කැමති වෙන්න ඕනේ? අනාගාමි ඵලේතා අනිවාර්යයෙන්ම අනාගාමි ඵලයටපත් වෙනවා. බුදුන් කියන අවුරුදු 7ක් මොකටද? මෙහෙම අඩු කරගෙන ගිහිලා බුදු පියාණන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ සුගතයන් වහන්සේ දේශනා කරනවා පින්වතුනි එක රැයක් වැඩුවොත් අනාගාමි ඵලයටපත් වෙන්න පුළුවන්. අන්න මේ බුද්ධ වචනේ විශ්වාස කරන්න. එහෙනම් අපිට කරන්න ඕන සතිපට්ඨානය වඩන්න හොඳට පුරුදු වෙන එක. මේකට තමයි විදර්ශනාව කියන්නේ. යෝනිසෝ මනසිකාරය. මේක සතර ඉරියව්වෙන්ම කරන්න පුළුවන්. සතර ඉරියව්වෙන්ම කරන්න පුළුවන්. රැකියාවක් කරනකොට ඉගෙන ගන්නකොට මේ දක්ෂතාවය ආව කියන්නේ යා සමාජයේ දියුණු වෙන කෙනෙක්. මොකද සිත තමයි මනෝපුබ්බංගමා ධම්මා. මනස තමයි සෑම දෙයකටම මූලික වෙන්නේ. ඒක නිසා පින්වතුනි මම හෙට ඉඳලා දිගටම පිළිවෙලට ඕගොල්ලන්ට මේ දහම උගන්වන ඕගොල්ලන්ගේ ජීවිතේට මම ඒක ඕගොල්ලන්ට පොරොන්දු වෙනවා. ඒ මාර්ගය ඕගොල්ලන්ට යන්න පුළුවන්. ඒ අමා මහ නිවන බොහෝ දුර නෑ පින්වතුනි. අන්න ඒක විශ්වාස කරලා ඊතුරු ධර්ම දේශනා පිළිවෙලට අහන්න. ඉතින් හොඳයි අපි පැයක් එකයි විනාඩි 10ක් විතර දහම් දේශනා කරා. ඉතින් මේ ධර්ම දේශනාවෙන් ඔයගොල්ලෝ යම් අවබෝධයක් ලබා ගත්තා නම් මේක දේශනාවක් නෙවෙයි දේශනා මාලාවක් අපි කරනවා 10ක් විතර සම්පූර්ණ අවබෝධය ලබා දෙන්න. ඉතින් මේකෙන් ඉවර වෙන්නේ නැහැ. පිළිවෙලට ඒ ටික අහන්න මම නැවත මතක් කරනවා.